Vision and pattern recognition, digital signal processing, telecommunication, electronics, නාට්‍ය හා රංග කලා. මොනවද? ඒ විතරක් නෙමෙයි. මුළු කැම්පස් එකේ හතර වටින්ම ඇවිල්ලා. ඉලෙක්ට්‍රිකල්, සංස්ථාවානි, රෙදි තෑරි, මොකක්ද අයියේ කරන්නේ? අන්තිම ඇක්ට් එක විතරයි දුන්නේ මෙන්න. හරි හරි හිටපන්කෝ. තාම මැසේජ් එක දුන්නේ නෑනේ. ඒකේ අපි ට්‍රිකල්, අපි CS, අපි BM. දැන් එහෙම නෑ. මේකේ අපි ඔක්කොම එකයි. මෙන්න මෙහෙම අයියා. අපි ඔක්කොම ප්‍රොම්ප්ට් ඉංජිනේරින්. ජය වේවා. අන්තිම ඩයලොග් එක තමයි ඈ. ජය වේවා. අබින කියන්නේ ඉතාම සුන්දර රාත්‍රියක්. අපිට මුලින්ම හමු වූ ඒ අබින 23 වේදිකාව අදටත් ලස්සන හීනයක් වගේ. අබින 23 ඔබෙත් මගෙත් හදවත් ගැඹුරුම තැනකට තැන්පත් වූයේ ඒ හාස්‍ය විනෝදය විතරක් නෙමෙයි. ENTC එකෙන් විතරක්ම හම්බෙන ඒ ආදරය හෘදයාංගම කමත් එක්කම දවසක් ගත වූ නිසා. අබින 2025 කියන්නේ කියන රාත්‍රියේ ඊටත් වඩා ගොඩාක් ලස්සන අලුත් හැඟුම් එකතු කරන රාත්‍රියක් වෙයි කියලා කියන එක අපේ හිත්වල හැමදාම බලාපොරොත්තුවක් වෙලා තිබුණා. ඒ බලාපොරොත්තුවත් එක්ක දින සති ගෙවෙද්දී අබින බලන්න සිරිල් අයියා, සානක අයියා, ඩිපාර්ට්මන්ට් එකේ සර්ලා මැඩම්ලත් මුළු කැම්පස් එකේ හැමෝමත් ආසාවෙන් අබින බලන්න එනවා කියලා දැනගත්තම ඒ වෙනුවෙන් මුළු ඩිපාර්ට්මන්ට් එකම ගොඩ ගියේ ගොඩාක් මහන්සි වුණා කියලා මම දන්නවා. කරගන්න ඕනේද? ඔයගොල්ලෝ ඔන් කරන්න. ඒ එක්කම අපිට හැම අතින්ම දේවල් වලින් ඈත් වුණා. ඔයාගේ අසයින්මන්ට් උත් මම කරලා දෙද්දි ඔයාට thank you කියන්නවත් වෙලාවක් තිබ්බේ නෑ. ඒ වෙලාවෙත් ඔයා අබින ට්‍රේලර් එඩිට් කරා. මම ඔයාට කෑම කවද්දීත් ඔයා කරේ අබින ඩ්‍රාමා වල ස්ක්‍රිප්ට් ලියපු එක. ඔයාට මගේ මූණ බලන්නවත් වෙලාවක් තිබ්බේ නෑ. මම දන්නවා ඔයා අබින වේදිකාවේ රඟපාන එක ලොකු හීනයක් වෙලා තිබ්බා කියලා. ඒ හීනේ අද හැබෑ වෙනවා. ඒත් මට ඒ වුණ දේවල් එක්ක අනාගතය ගැන විශ්වාසයක් නෑ. තව දුරටත් අපේ සම්බන්ධය තියෙනවට මම කැමති නෑ. ඉතින් මම මෙතනින් නවතිනවා. එහෙනම් අග්‍රජිත් අපි සංසාරේ දවසක හමු වෙමු. ඔයාගේ යාළුවා නේද පිළිගැනීමේ කතාව කරා. ඔව්. නෑ. එයාටත් සුබ පැතුවා කියන්න. මීට ඔබගේ ආදරණීය නෙත්මි. අඩෝ අඩෝ උඹ නේ මගේ කමිසය ඇඳගෙන ආවේ. යකෝ උඹට ඔය හිරට තියෙද්දි තේරුන්නේ නැද්ද යකෝ මගේ කමිසය කියලා? තිබ්බ එක බං ඇඳන් ආවේ. බෝඩිම හදිස්සිය දන්නවනේ ඉතින්. උඹ ඔය කියෙව්වේ නෙත්මි බලන්න බලන්න. අඩෝ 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 අඬන්න එපා අඬන්න එපා. ඒ ඔයකේ උඩ සාක්කුවේ බං හරි ලියුම මට දීපන්කෝ. උඹ මේක ගරන් යව පලයන්. අඩෝ නෙත්මි බං නෙත්මි. අපි අද රෑ බෝඩි මේ බලමුකෝ. පොඩ්ඩක් ඉන්න මම මේ කියවලා එන්නම් ආ. ආයිත් ගමු හරි. සියලු දෙනාගෙන්ම අවසරයි. මොරටු විශ්වවිද්‍යාලයේ ඉලෙක්ට්‍රොනික හා විද්‍යුත් සංදේශ දෙපාර්තමේන්තුවේ ශිෂ්‍යයන් විසින් උත්කර්ෂවත් පිළිගැනීමක් පිළිගන්වන 2025 අබින වේදිකාවේ කූට ප්‍රාප්තියට ඔබ සැමව පිළිගන්නවා. අද ආරාධිතයන් ලෙස මේ කරන්න බෑ බං. මේ මට හෙට ක්විස් එකකුත් තියෙනවා. එහෙනම් හැමෝම පිළිගන්නවා. ආයුබෝවන්. එහෙනම් අපි අබින පටන් ගමු. හරි හරි.